Hi everyone, coba gini ya, bersamaku ya. Trikona nirmana pilibanda tawat kramaya gina ganimu. Tungwana kramaya vidiyata. Kona deka agayaha paadeka diga dunnita. Kona deka agayaha paadeka diga dunnita. Trikona nirmana karanne kohomada kiyala api paadama thulin adhyayana karamu. Enam ඔබට පුළුවන් නිදසුන ලියා ගන්න නිදසුන x y z කෝණය සමානයි අංශක 60 ද x z y කෝණය සමානයි අංශක 45 ද y z සමානයි 8 cm උද x y z ත්‍රිකෝණය ත්‍රිකෝණය නිර්මාණය කරන්න Yang tadi yang kedua, x y z samaan antara x y kone samaan antara 45, y z samaan sentimeter u, x y z trikone nirmana karan. Api istilah menteri kone yang dimu. Mie darasana menteri kone niverdi minum mamasin hai. Amasin vetni adal sadahan sabag ini pamanai. Mie nimi kone yang sake hetai. Mie disana mamma mesin tegarna wai apur. අන්තකය හැට මම මෙතෙන්ට ගත්තා 45 මෙතෙන්ට අර ගන්නවා එතකොට මට ලැබෙනවා ඉසේ දපුර එහෙනම් මම මෙතෙන් දානවා x ඊළඟට සෙන්ටිමීටර 8 රේඛාව මම පාළි ලියා ගත්තා මොකද හේතුව අපි නිර්මාණයක් කරන්න ඕනේ රේඛාවක් මත නිර්මාණයක් කරන්න නම් අනිවාර්යෙන් මුලින්ම රේඛාවක් ඇද ගන්නවා ඒක සාදාය මම මගේ මට අදාළ විදියට මම නිර්මාණයට ගැලපෙන විදියට Inam pera parti mapi reka awak kandi mo sarla dare par cikala sengi mika ate reka awak kandi. Mada tingki ana tingi ane watan mada dala minum sendi mito ni labagi ni mada noha ki isi kero tingi mo bata video pehetri binne urusila ana pehetri mandi ini sa dala basing minum labagan na magi una wai lak sela kuka liberai mada sendi mito ata kona Mang ini sa dalawa sa imam mati rungan nama, kepada pindan pulang ini harus ini kita ada ke tekawa, lakmu kerjaan na, ini nggak nama mereka ini kita ada lakmu kerja apa ya loh ber, ini dia kan na, namu tuh bagel itu teh aniwar ini mah, rula ha, kau kau tuh bawa cikal lah, mulai sarladari bintu ota, ini tiga ini kita ada kelabu kerjaan ada ilak kemudian ini ada, bagi pensel lah. Sambandha kala me paratare senimida atak vidire welaganna ona. Enam mena mage ate rekawa isthirai. Ethoda senimida atak mama medala tiyenne 8 kila liwwa medana isa. Dan ma usaha karanna ona ma pera igena gatta vishaya karunu nawatha bawitha karanna ona kiyala oba therum ganna ona. Enam medana ansaka hade konayak andinna ona. Enam heta andapu hade madak karaganna wenawa. Mide pera video na mata balan wenawa amata kana 45 andinna wenawa
phone nirmana kirim video tira e video balanda den api ansage hati phone yanimu sudusu wariya thoragatta bike kiyata kara chape yat thibba ansage hata kara galabenna emarenma me y set bawa kapuna tana kiyata kara gena nawada chape yat thibba ethol mata labenawa ansage hata kata adala නිර්මාණ තොරතුරු මම දැන් කරන්නේ මේකේ පොරතන වයිට් යා කළා දික් කරගන්න මේ රේඛාව දිග ප්‍රමාණය ගැන මට කියන්න බෑ ඒ නිසා ආරම්භයේදීම රේඛාව දික් කරගත්තා පසුව දික් කරන්න මම ඊට තිබ්බේ නෑ අවශ්‍ය වුණොත් මකර දාන්න පුළුවන් මදි වුණොත් දික් කරන්න කියලා මේ රේඛාව ඇද වෙන්න පුළුවන් ඇද වුණොත් මේ නිර්මාණයේ නිවැරදිතාවයේ අඩු වෙනවා Terus mata ansa ka hadiris pahanir mane karan nomanai, hadiris pahanir mane karan mata puluan, kama kipe akan nomane karan, hedak kendala, hedek wone deket bedala gana puluan, mama hedek wone adin netu we, bina starla kame kete yana ma, mami bayi sete kaba, tadiak dikere gana ma, peter dikere gana ma, දික් කරගෙන ඉවර වෙලා එතන මම නිර්මාණය කරන අංශක 90. එහෙනම් y z කේන්ද්‍ර කරගෙන ඡාපයක් තිබ්බා. හිමාරයෙන්ම අනිත් පැත්තේ ඡාපයක් තිබ්බා හොඳින් බලන් ඉන්න. ඒකට මෙතන ඡාප දෙකක් තිබ්බා. ඊපස්සේ එම ඡාප දෙක තිබුණ දැන් කේන්ද්‍ර කරගෙන කවකටොට සුදුසු අරයක් තෝරගත්තා. ඒ අරය මේකට අරය වෙනත් පුළුවන්. මම නම් ටිකක් වෙනස් කරා. Ras kala metana kenda kada gena chapayak thibba meten de ihelin kenda karan chapayak thibba himarenma deven chapaye kenda kada gena thawa chapayak thibba mata menna me baahirawa labunu tana ya karanna puluwan pula thiyala mata mata puluwane ne kadi irak yodanna Pada awasnya ireka awak noi meika ini sama ma kedi ratipa dan mata ansa ka anu wak lebuna itu pasti mama kerana mei ansa ka anu mei kone deka dabe dano sama cede ne kerana ma ina iset kende kere gena mada mei kone sama cede ne kerana ma kita ave tiede ne iset kende kera sama ratipa ඊළඟට මේ කැඩීර මෙතන මෙතනදි කියදනේ වෙලා තියෙනවා y z එක මෙතන මෙතන කියදනේ වෙලා තියෙනවා මේ දැන් දෙක කියන්න කරගෙන කවකට තවත් කැමති අරයක් අරගන්න පුළුවන් එහෙනම් මම කරන්නේ මෙන්න මෙතන ඡාපයේ පොරතන කියන කරගත්තා මම අරයක් තෝරගත්තා සුදුසු අරයක් තෝරගෙන තියෙන්නේ ඡාපයක් තිබ්බා මෙතනක එන්න කරගත්ත මේ ලම්බ කියන පුරේකාව මෙන්න මෙතෙන් දිගට කියලා තියෙන්නේ මෙතන කියන්න කරගෙන තවත් ඡාපයක් තිබ්බා දැන් හරියටම මෙන්න මෙතන තමයි කැපිලා තියෙන්නේ මෙතන ඉතිර කරගෙන ඌල තියලා යා කරගමු Kemana terang dikira kan nona pilihan di mereka keti yang se ese dikira kan tang bat se mata lebi nama x kia na lap se ina na meko ni mama ende yang se ke hetak pe na widi ina mama toro toro katahan kara nama meko ni ni mana yang kari anu mo dekete beda lena ko ni anu yang bagi itu kara angsa kara talis pahai meko ni at hari mama mereka di ke sini beda atai kita rama apa hari ini pain mau ada ini ini sama tiga pahal ini ya nama 8 cm. Soalnya mata lebih nama itu nih set lap sih ini lambung ya kan itu dia ini mal lambung tuh kau pinduin ya itu dia agen ini itu nama saya kanu wakil lah
පෙන්වන්න ගියෝ දැන් ටිකක් ඉරි කෑලි වැඩි වෙනවා මේ රූප සටහනේ නිසා මම එසේ කරේ නැහැ ලම්බකයක් ඇඳගු බව පැහැදිලිව නිර්මාණය තුළ ඉදිරිපත් කිරීම කරා එතකොට නිර්මාණය තුළ ඔබගේ තොරතුරු නිවැරදිව සටහන් වෙලා තිබෙනවා නම් ඒ බලන ගුරුවරයා අනිවාර්යෙන් දන්නවා මේක හරියටම කරලා කියලා එතකොට ඔබට ප්‍රශ්නයක් මතුවෙන්නේ නැහැ ඒ අදාළ ලකුණු ටික ලැබෙනවා ඊතර ත්‍රිකෝණ නිර්මාණය කිරීම පිළිබඳ තුන්වෙනි වීඩියෝ එක මේක තොරබට පුළුවන් දරුවනේ මේ වෙනකොට පාද තුනේ දිග දුන්නා ත්‍රිකෝණයක් ඇඳ ගන්න ඒ වගේම පාද දෙකක දිග හා අන්තර්ගත කෝණයක් දුන්නාම ත්‍රිකෝණයක් ඇඳ ගන්න දැන් මෙතන ඔබට ඉදිරිපත් කර කෝණ දෙකක ප්‍රමාණය හා අදාළ රේඛාවේ දිග දුන්නාම මේ නිර්මාණය කරන්න හැබැයි මතක තියාගන්න ඕන මෙවැනි අවස්ථාව වෙන්න ඕනේ කෝණයේ අනුරූප පාදයක් වෙන විදිහට මේ ප්‍රමාණය දුන්නොත් ඔබට මේ නිර්මාණය කරගන්න උග පහසු වෙනවා අතිසේවත් දෙන්න විතර අටේ රේඛාව වයිසට් නැතුව මේ වගේ රේඛාවකට x z වගේ දුන්නොත් ඔබට මේ නිර්මාණය කරන්න ටිකක් දුෂ්කරතාවයකට පත් වෙන්න පුළුවන් එතකොට ඉතින් සමහර වෙලාවට කොහොම මානියක් සාධි කරන්න වෙන්න පුළුවන් 60යි මේ 45 එකතු කරලා මෙතන කෝණය සොයාගෙන ටිකක් දිග පාරට යන්න වෙනවා ඒ නිසා මෙතන ඔබ මතක තියාගන්න ඕන මේ අංග සම අවස්ථා තුනට ගැලපෙන තමයි මේ නිර්මාණ ඉදිරිපත් කළා තියෙන්නේ අංග සම අවස්ථා තුන ඔබට කොටක් මේ වීඩියෝ තුල මම මතක් කරන්නම් ඒක අදහසක් විදියට ඔබගේ සිතේ තබා ගන්න ත්‍රිකෝණයක පාද තුන ත්‍රිකෝණයක පාද තුන තව ත්‍රිකෝණයක පාද තුනට සමාන වෙනවා නම් මේ ත්‍රිකෝණ දෙක අංග සම කරන්න පුළුවන් ඒ නිසා පාද තුනේ දිග දුන්නාම මේ ත්‍රිකෝණම ත්‍රිකෝණයක් වෙන ගන්න පුළුවන් ඒක තමයි එකක් ඊළඟට පාද දෙකයි අන්තර්ගත කෝණයක් තවත් ත්‍රිකෝණයක පාද දෙකේ අන්තර්ගත කෝණයට සමානව ඔබ දන්නවා ත්‍රිකෝණ දෙක අංග සමයි එහෙනම් අංග සම කරන්න පුළුවන් මෙතන ත්‍රිකෝණයක් හදා ගන්න පුළුවන් මේක තමයි දෙවෙනි අවස්ථාවේදී ඔබට පාද දෙකයි අන්තර්ගත කෝණය දුන්නාම ත්‍රිකෝණ නිර්මාණය කරගන්න තුන්වෙනි අවස්ථාවට ගියෝ තියෙන්නේ කෝණ දෙකයි පාදයයි කෝණ දෙකයි පාදයයි කෝණ දෙකයි පාදයයි එතකොට අනිවාර්යෙන් කෝණයයි කෝණය අනුරූප පාදය වෙන්න ඕනේ මෙතන කෝණයයි කෝණය අනුරූප පාදය වෙන්න ඕනේ එහෙම වුණොත් මේ ත්‍රිකෝණ දෙක අංග සමයි එහෙනම් මේ අර්ථය තමයි මෙන්න මේ තුන්වෙනි නිර්මාණ අවස්ථාව ඔබට ඉදිරිපත් කළ තියෙන්නේ මේකෙන් තමයි ත්‍රිකෝණයක් අඳ ගන්න හැකියාව බොහොම පහසුවෙන් ලැබෙන්නේ එහෙනම් මේ ටික ගැන පොඩි අවබෝධයක් හිතේ තියාගෙන මේ නිර්මාණය දුව සාර්ථකව ඉදිරිපත් කරගන්න. ඉතින් ඔබට මෙවැනි ගැටලු තව තව සොයන් නිර්මාණ කර ගැනීමට හැකියාව තියෙනවා. මේ කෝණයේ 60 වෙනුවට වෙනත් අගයන් දාන්න, මෙතන 45 වෙනුවට වෙනත් අගයන් දාන්න, මෙතන සෙන්ටිමීටර 8 වෙනුවට වෙනත් අගයන් ආදේශ කළා. මේ නිර්මාණ නැවත කරන්න. වාර 3-4ක් නිර්මාණ විදියට ඉදිරිපත් කරාම මේ දිග ප්‍රමාණය 7.5 8.5 4.6 වගේ විවිධාගයන් මෙතන යොදන්න පුළුවන්. තමන්ගේ පොතේ අඳින්න පුළුවන් දිග ප්‍රමාණය. මෙතෙන්ට 60 වෙනුවට 30 දාන්න පුළුවන්, 90 දාන්න පුළුවන්, 120 පුළුවන්. ඒ අනුව ඉතින් ඉතිරි කෝණයත් ඔබ සොයාගෙන විවිධාකාරයේ නිර්මාණ ගැටලු ගොඩනගා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔබ මේ වීඩියෝව ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න, යාළුවන් අතර විදා හැරීමට උත්සාහ කරන්න. මගේ channel එක subscribe කරන්න.